Hi guys. දැන් මගේ ළඟ මේ තියෙන්නේ Dymatize ISO 100 hydrolyzed whey protein. සාමාන්‍යයෙන් මේක එක ස්කූප් එකක ප්‍රෝටීන් ග්‍රෑම් 25ක්, BCAA gram 5.5ක් අන්තර්ගතයි. සාමාන්‍යයෙන් මම කම්පිටිෂන් එකට ලෑස්ති වෙනකොට මගේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සඳහා මම ගන්න තවත් එක වැදගත් ප්‍රෝටීන් එකක් තමයි මේ. මොකද මේකේ මැක්‍රෝස් ගොඩක් බැලන්ස් වෙලා තියෙන නිසා මේක ඩයිජෙස්ට් කරගන්න ඉතා පහසුයි. මේකේ තියෙන විශේෂ දේවල් තමයි BCAA තියෙන නිසා මසල් රිකවරි වගේම මසල් බිල්ඩින්, මසල් මේන්ටේනින් වගේ දේවල් වලට මේක ප්‍රයෝගී කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔතොරයිස් ඩීලර් කෙනෙක්ගෙන් ඔතෙන්ටික් සප්ලිමන්ට්ස් ගන්න ඕනේ නම් ඔයගොල්ලෝ try කරන්න ඕන හොඳම තැන තමයි සප්ලිමන්ට් වෙයාහවුස්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වැලිසර බ්‍රාන්ච් එකේ නම්බර් එකයි ලොකේෂන් එකයි ටැග් කරලා තියෙනවා. Try this out. Cheers.